ලිපෙයි පැමිණියොත් නොබලත් ඔබේ හදවතේ පින් මල දිවුල පිටියේ ජෝති කරා මය ලස්සන පන්සල ඒ ලස්සන පන්සල. විතාන මුල්ලේ අපගේ වජිර වංශ මාහිමි වැඳ ගන්නම් මම පළමු සාදු කියා නැමි නැමි සාදු කියා නැමි නැමි. එන කූඩුවක් තිබේ දෙපැත්තකට කැරකෙන කවදාවත් නුදුටු දෙයක් බලා ගනිමු පෝදින බලා ගනිමු පෝදින. උසෙහි අඩි 27ක් පළලත් අඩි 22යි වටේට හෙල්ලෙන පැටවුන් 57කි හරි අසයි. තරුණන්ගේ දෑතින් නිම වෙයි කූඩුවේ විසිතුරු ඔබලට පින් සිදු වෙනවා මේ කප පවතින තුරු මේ කප පවතින තුරු. දින හතක්ම මෙය තියෙන 12 වෙනිදා ඉඳලා ඔබත් එන්න මෙය බලන් යමු පන්සල වැඳලා යමු පන්සල වැඳලා..